එක්තරා කාලයක ලෝකයේම ආදරය කළ කුමාරිකාවක් හිටියා. ඇය මිලියන ගණනක් මිනිස්සුන්ගේ හදවත් දිනාගත් ආදරණීය කාන්තාවක්. ඒත් ඇගේ ජීවිතයේ අවසානය පැරිසිය අඳුරු උමගක් ඇතුළේ සිදුවෙයි කියලා කිසිම කෙනෙක් හිතුවේ නැහැ. ඒක සාමාන්‍ය රියානතුරක්ද නැත්නම් ඒ පිටුපස කිසිවෙකු නොදන්නා කතාවක් තිබුණද? මේ තමයි ඩයනා කුමරියගේ කතාව. 1961 ජූලි 1 වෙනිදා එංගලන්තයේ කුඩා නගරයක දියණියක් උපත ලැබුවා. ඇගේ නම ඩයනා ෆ්‍රැන්සිස් ස්පෙන්සර්. ඒ කාලය ලෝකය වේගයෙන් වෙනස් වෙමින් තිබුණ කාලයක්. මිනිසුන් අභ්‍යවකාශයට යන්න පටන් ගත්තා. අලුත් සිහින උපදමින් තිබුණා. පරණ සම්ප්‍රදායන් ටිකෙන් ටික කඩා වැටෙමින් තිබුණා. ඒත් එංගලන්තයේ රාජකීය පවුල ඔවුන්ගේ ලෝකයේ තවමත් තිබුණේ දැඩි නීති, සම්ප්‍රදායන් සහ රාජකීය සීමාවන් මත. ඩයනාත් සාමාන්‍ය පවුලක දරුවෙක් නෙමෙයි. ඇගේ පවුල ස්පෙන්සර් පවුල. ශතවර්ෂ ගණනාවක් පුරා බ්‍රිතාන්‍ය රාජකීය පවුල සමග සමීප සම්බන්ධතා තිබුණ උසස් පවුලක්. ඒ නිසා පිටතින් බලන කෙනෙකුට ඩයනාගේ ජීවිතය පරිපූර්ණයි වගේ පෙනෙන්න ඇති. ධනය තිබුණා, තත්ත්වය තිබුණා, රාජකීය පවුලට සමීපකම තිබුණා. ඒත් ඇගේ ළමා කාලය ඇත්තටම එතරම් ලස්සන එකක් නෙමෙයි. ඩයනාට වයස අවුරුදු 6ක් වෙද්දී ඇගේ දෙමාපියන් දික්කසාද වුණා. පොඩි දරුවෙකුට හිතා ගන්නවත් අමාරු දෙයක්. තමන්ගේ අම්මා සහ තාත්තා රණ්ඩු වෙනම බලනවා. ඊට පස්සේ ඔවුන් එකට ජීවත් වෙන්නේ නැහැ. ඩයනා පසුව මේ ගැන කතා කරන විට ඇයට දැනුණු තනිකම ගැන සඳහන් කළා. ඇගේ පියා දරුවන්ගේ බාරකාර අයිතිය ලබා ගත්තා. ඒ කාලයේ මේ තරමක් දුර්ලභ දෙයක්. සාමාන්‍යයෙන් දරුවන්ගේ බාරකාරත්වය මවට ලැබෙන කාලයක ඩයනාගේ මව තම දරුවන්ගෙන් වෙන් වුණා. ඩයනා පසුව කියූ විදියට මගේ අම්මා මාව දාලා ගියාම මගේ ලෝකයම කඩා වැටුණා. ඒ වේදනාව ඇයගේ ජීවිතේ පුරාම ඇය සමග තිබුණා. ඒත් ජීවිතේ නතර වුණේ නැහැ. ඩයනා ඉගෙන ගත්තා, වැඩුණා, ලස්සන තරුණියක් බවට පත් වුණා. ඇය උසයි, නිල් පැහැති ඇස්, ලස්සන සිනහවක්. ඒ සිනහව පසුව ලෝකය පුරා ප්‍රසිද්ධ වුණා. ඒත් ඇගේ ස්වභාවය ඇය ගොඩාක් ලැජ්ජාශීලී තරුණියක්. පාසල් අධ්‍යාපනයට ඇය විශාල උනන්දුවක් දැක්වුවේ නෑ. ඒත් සංගීතයට සහ නර්තනයට ඇය ආදරය කළා. ඇය හොඳ පිහිනුම් ක්‍රීඩිකාවක්. වයස අවුරුදු 16 දී ඇය පාසල අවසන් කළා. විශිෂ්ට ලකුණු තිබුණේ නැහැ. ඒත් ඒක ඇගේ ජීවිතයේ ලොකු ප්‍රශ්නයක් වුණේ නැහැ. මොකද ඇගේ පවුල ධනවත්. ඇයට අවශ්‍ය දේවල් හිඟයක් තිබුණේ නැහැ. ඒ නිසා ඩයනා ලන්ඩනයට ගියා. නේවාසිකාගාරයක ජීවත් වුණා. විවිධ රැකියා කළා. එක් අවස්ථාවක ඇය ළමා ආරක්ෂණ මධ්‍යස්ථානයක වැඩ කළා. ළමයින් සමග සිටීමට ඇය ගොඩක් කැමති වුණා. ඇය කරුණාවන්තයි, දයානුකම්පිතයි, අනිත් අයට උදව් කරන්න කැමති. ඒත් ඇය කිසිදා හිතුවේ නෑ තමන්ගේ ජීවිතේ ඉතා ඉක්මනින් මුළු ලෝකයේම අවධානයට ලක් වෙයි කියලා. 1980 දී ඩයනාට වයස අවුරුදු 19යි. එක් සාදයකදී ඇයට තරුණ කුමාරයෙකු මුණ ගැහුණා. ඔහු ප්‍රින්ස් චාල්ස්, එංගලන්තයේ රැජින දෙවැනි එලිසබෙත්ගේ වැඩිමහල් පුතා. සිංහාසනයේ උරුමකාරයා. ඒ කාලයේ ලෝකයේ වඩාත්ම ප්‍රසිද්ධ සහ සුදුසුම තනිකඩ පිරිමින්ගෙන් කෙනෙක්. ඒත් නැහැ, මේක සාමාන්‍ය ආදර කතාවක් නෙමෙයි. මේක ඉරණමක්. රාජකීය සම්ප්‍රදායන්, පීඩනය සහ අවසානයේ හදවත් කඩන කතාවක්. මොකද චාල්ස්ගේ හදවතේ දැනටමත් වෙනත් කෙනෙක් හිටියා. ඇය කැමිලා පාකර් බෝල්ස්. චාල්ස් කැමිලාට අවුරුදු ගණනාවක් ආදරය කළා. ඒත් ඔවුන්ට විවාහ වෙන්න පහසු වුණේ නැහැ. රාජකීය පවුල ඇයව සුදුසු මනාලියක් ලෙස පිළිගත්තේ නැහැ. කැමිලා කලින් විවාහ වී සිටි කාන්තාවක්. ඒ කාලයේ රාජකීය පවුල තුළ විවාහය සම්බන්ධයෙන් තිබුණ දැඩි සම්ප්‍රදායන් නිසා චාල්ස්ට වෙනත් කෙනෙකු තෝරා ගැනීමට පීඩනයක් තිබුණා. චාල්ස්ට වයස අවුරුදු 30ක් ඉක්මවා තිබුණා. ඔහු අනාගත රජු. ඔහුට බිරිඳක් අවශ්‍යයි. ඒ වගේම සිංහාසනයට උරුමකාරයන් අවශ්‍යයි. ඔහුගේ පියා එඩින්බරෝ ආදිපාද. ඔහුට ඉක්මනින් තීරණයක් ගන්න කියලා දැඩි ලෙස බලපෑම් කළා. චාල්ස්ට ඩයනා ගැන විශාල ආදරයක් තිබුණේ නැහැ. ඔහුගේ හදවත තිබුණේ කැමිලා ළඟ.
ඒත් ඩයනා ඇය තරුණයි, ලස්සනයි, උසස් පවුලකින් රාජකීය පවුලට ගැලපෙනවා. ඒ නිසා චාල්ස් ඩයනා සමග කතා කරන්න පටන් ගත්තා. ඔවුන් කිහිප වතාවක් හමු වුණා. කතා කළා, කාලය ගත කළා. ඒත් ඔවුන්ගේ සම්බන්ධය ඇත්තටම ආදරයෙන් ආරම්භ වුණාද? නැත්නම් රාජකීය අවශ්‍යතාවයක්ද? ඩයනාට මේ සියල්ල වෙනස් විදිහට පෙනුණා. ඇය තවමත් වයස අවුරුදු 19ක තරුණියක්. ලෝකයේ වඩාත්ම ප්‍රසිද්ධ කුමාරයා ඇයව තෝරගත්තා. ඇයට හිතුණා මේක තමයි මගේ සුරංගනා කතාව. ඇය ආදරයෙන් බැඳුණා. ඒත් ඇය දැනගෙන හිටියේ නැහැ. ඇය ඇතුළු වෙන්න යන්නේ රන් මාලිගාවකට විතරක් නෙමෙයි, රන් කූඩුවකට කියලා. 1981 පෙබරවාරි 24 වෙනිදා චාල්ස් ඇයගෙන් විවාහ ගිවස ගැනීමට ඉල්ලා සිටියා. ඇගේ හදවත සතුටින් පිරුණා. ලෝකයත් සතුටු වුණා. පුවත්පත්වල ප්‍රධාන පුවත වුණේ කුමරු චාල්ස් විවාහ වෙන්න යන බව. ජනතාව උද්‍යෝගයට පත් වුණා. හැමෝටම පෙනුනේ සුරංගනා කතාවක් වගේ. ඒත් ඒ සුරංගනා කතාව පිටුපස රහසක් තිබුණා. විවාහයට පෙර චාල්ස් කැමිලා සමග සම්බන්ධතාවය තවමත් පවත්වාගෙන ගියා. ඔහු ඇයට විශේෂ බ්‍රේස්ලට් එකක් තෑගි කළා. එහි අකුරු දෙකක් තිබුණා. G සහ F. ඔවුන් දෙදෙනා භාවිතා කළ රහස් අන්වර්ථ නාමවලට සම්බන්ධ අකුරු. ඩයනා අහම්බෙන් මේ බ්‍රේස්ලට් එක ගැන දැනගත්තා. ඇයට තේරුණා තමන් විවාහ වෙන්න යන මිනිසාගේ හදවත තවමත් වෙනත් කාන්තාවක් ළඟ බව. ඩයනා කඩා වැටුණා. ඒත් ආපහු හැරෙන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ඇගේ මුහුණ දැනටමත් පුවත්පත්වල. ලෝකයේම මේ විවාහය දිහා බලාගෙන ඉන්නවා. මේක දෙන්නේගේ විවාහයක් විතරක් නෙමෙයි, ජාතියක් බලාගෙන සිටින විවාහයක්. ඒ නිසා ඩයනා කඳුළු පිසදා ගත්තා. සිනහවක් පැලඳ ගත්තා. ඉදිරියට ගියා. ඒත් ඇගේ හිත ඇතුලේ ප්‍රශ්නයක් තිබුණා. මම මේ කරන්නේ හරි දෙයක්ද? 1981 ජූලි 29 වෙනිදා ලෝකය බලාගෙන සිටි දිනය උදා වුණා. ඩයනා සහ චාල්ස් විවාහ වුණා. මිලියන 100 ගණනක් මිනිසුන් රූපවාහිනියෙන් ඒ මොහොත නරඹුවා. ජනතාව වීදිවල රැස් වුණා. කොඩි සෙලෙව්වා, සැමරුවා. ඩයනා අපූර්ව රාජකීය විවාහ ඇඳුමකින් සැරසී සිටියා. මුතු දහස් ගණනක් ලෝකෙම ඇය දිහා බලාගෙන සිටියා. ඇය සැබෑ කුමාරිකාවක් වගේ පෙනුණා. ඒ වගේම ඇය දැන් ඇත්තටම කුමාරිකාවක්. ඒත් ඒ ලස්සන සිනහව පිටුපස ඩයනාගේ හදවත ඒ වෙන විටත් බිඳී තිබුණා. විවාහ උත්සවය අතරතුර ඇය චාල්ස්ගේ නම පවා වැරදියට කිව්වා. ඇය ඔහුව ෆිලිප්ස් චාල්ස් ලෙස හැඳින්වුවා. බොහෝ දෙනාට ඒක පොඩි වැරැද්දක් විතරයි. ඒත් ඩයනා ඒ මොහොතේ කොතරම් කලබල වෙලා හිටියාද කියන එක ඒ සිදුවීමෙන් පේන්න තිබුණා. විවාහයෙන් පසුව ඔවුන් මදු සමයට ගියා. මධ්‍යධරණී මුහුදේ ලස්සන නැවක. පිටතින් බලනකොට අලුත් රාජකීය යුවලක්. ඒත් ඇතුලේ සතුටක් නැහැ. චාල්ස් උදාසීනයි. ඔහුගේ මුදල් පසුම්බියේ කැමිලාගේ ඡායාරූප තිබුණා. ඩයනා ඒව දැක්කා. ඇය තවත් වේදනාවට පත් වුණා. ඒත් ඇය කිසිවක් කිව්වේ නැහැ. ඇය නිහඬව සිටියා. සිනහව පැලඳ සිටියා. ඒත් ඇතුලෙන් ඇය බිඳ වැටෙමින් සිටියා. මේ මානසික පීඩනය ටිකෙන් ටික ඇගේ සෞඛ්‍යයට බලපෑවා. ඇයට බුලිමියා නම් ආහාර ගැනීමේ ආබාධයක් ඇති වුණා. ඇය අධික ලෙස ආහාර ගන්නවා. ඊට පසුව වමනය කරනවා. ඇගේ බර අඩු වුණා. ඇය දුර්වල වුණා. ඒත් ලෝකයේ කිසිවක් දැනගෙන සිටියේ නැහැ. මොකද කැමරා ඉදිරියේ ඩයනා තවමත් සිනාසුණා. ජනතාවට අතවැනුවා. රාජකීය උත්සවවලට සහභාගී වුණා. පරිපූර්ණ කුමාරිකාවක් වගේ පෙනුණා. විවාහයෙන් මාස කිහිපයකට පසුව ඩයනා ගැබ් ගත්තා. ජනතාව සතුටු වුණා. ඒත් ඩයනාගේ ගැබ් කාලය පහසු එකක් වුණේ නැහැ. ඇයට උදෑසන අසනීපය බරපතලව තිබුණා.
ඇගේ සෞඛ්‍යත් හොඳ මට්ටමක තිබුණේ නැහැ. ඒත් රාජකීය රාජකාරි නතර වුණේ නැහැ. ජනතාව හමු වෙන්න ඕනේ, උත්සවවලට යන්න ඕනේ, හැම වෙලාවෙම පරිපූර්ණව පෙනෙන්න ඕනේ. ඒ සියල්ල අතර 1982 ජූලි 21 වෙනිදා ඩයනා පුතෙකු බිහි කළා. ප්‍රින්ස් විලියම්. ලෝකය සතුටින් පිරුණා. සිංහාසනයට උරුමකාරයෙක් ඉපදුනා. කියන සිංහාසනයේ උරුමකාරයෙක් ඒ ඩයනාට විලියම් කියන සිංහාසනයේ උරුමකාරයෙක් විතරක් නෙමෙයි. ඔහු ඇගේ පුතා. ඇගේ සතුට, ඇගේ ජීවිතයේ අර්ථය ඇය ඔහු සමග කාලය ගත කළා. සෙල්ලම් කළා, වැළඳගත්තා. මාතෘත්වය ඇයට ස්වභාවිකවම ආවා. අවුරුදු දෙකකට පසුව 1984 සැප්තැම්බර් 15 වෙනිදා ඩයනා තවත් පුතෙකු බිහි කළා. ප්‍රින්ස් හැරි. දැන් ඇයට පුතුන් දෙදෙනෙක් ඉන්නවා. විලියම් සහ හැරි. ඩයනා ඔවුන් දෙදෙනාටම ලෝකයේ වැඩිපුරම ආදරය කළා. ඔවුන් ඇගේ සතුට, ඇගේ ශක්තිය, ඇගේ ජීවිතයේ වැදගත්ම කොටස. ඒත් ඇගේ විවාහය ඒක තවමත් බිඳී යමින් තිබුණා. චාල්ස් සහ කැමිලාගේ සම්බන්ධය අවසන් වුණේ නැහැ. ඔවුන් රහසිගතව හමු වුණා. දුරකථනයෙන් කතා කළා. ලිපි ලිව්වා. රහසිගත ස්ථානවල හමු වුණා. ඩයනාට මේ ගැන දැනෙන්න පටන් ගත්තා. චාල්ස් ගෙදර නැති වෙලාවට ඔහු කොහේ යනවාද කියලා ඇය දැනගෙන හිටියා. ඒත් ඇය මොනවා කරන්නද? ඇය රාජකීය කුමාරිකාවක්. ඇයට නීති තියෙනවා, සීමාවන් තියෙනවා. රාජකීය පවුලේ ගෞරවය රැක ගන්න ඕනේ. ඒ නිසා ඇය නැවතත් සිනහව පැළඳ ගත්තා. ඒ ඩයනා දුර්වල කෙනෙක් නෙමෙයි. ටිකෙන් ටික ඇය ශක්තිමත් වුණා. තමන්ගේම හඬ සොයාගත්තා. ඇය පුණ්‍යායතන සමග වැඩ කරන්න පටන් ගත්තා. අසරණ මිනිසුන් වෙනුවෙන් කතා කළා. ඒඩ්ස් රෝගීන් හමු වුණා. ඒ කාලේ ඒක විශාල ධෛර්යයක්. මොකද බොහෝ මිනිසුන් විශ්වාස කළේ ඒඩ්ස් ස්පර්ශයෙන් පවා බෝ විය හැකි රෝගයක් බවයි. ඒ ඩයනා අත්වැසුම් නැතුව ඔවුන්ව ස්පර්ශ කළා. ඔවුන් සමග කතා කළා. ඔවුන්ව වැළඳගත්තා. ඇය ලෝකයට පණිවිඩයක් දුන්නා. ඔවුන් බිය විය යුතු මිනිසුන් නෙමෙයි. ඊට පස්සේ ඇය තවත් භයානක ප්‍රශ්නයක් ගැන ලෝකයේ අවධානය යොමු කළා. බිම්බෝම්බ. ඇය යුද්ධයෙන් විනාශ වූ ප්‍රදේශවලට ගියා. බිම්බෝම්බ වලින් තුවාල වූ මිනිසුන් හමු වුණා. ලෝක නායකයන්ගෙන් මේ ආයුධ තහනම් කරන්න ඉල්ලා සිටියා. රෝගීන්, දුර්වලයන්, අවශ්‍යතා ඇති මිනිසුන් ඔවුන් වෙනුවෙන් ඩයනා හඬ නැගුවා. ඒ නිසා ජනතාව ඇයට තවත් ආදරය කළා. ඔවුන් ඇයට නමක් දුන්නා. The People's Princess. නමුත් රාජකීය පවුල මේ වෙනසට තරම් කැමති වුණේ නැහැ. ඔවුන්ට ඩයනා ගොඩක් චිත්තවේගී කියලා පෙනුණා. ගොඩක් විවෘතයි, ගොඩක් ජනතාවට සමීපයි. රාජකීය පවුලේ සමාජිකයන් දුරස්තව ගෞරවාන්විතව සිටිය යුතුයි කියන අදහස තිබුණා. ඒ ඩයනා වෙනස්. ඇය ජනතාව ස්පර්ශ කළා. ඔවුන් සමග කතා කළා. ඔවුන්ගේ වේදනාව දැනුණා. ඇය රාජකීය පවුලේ සමාජිකයෙකුට වඩා ජනතාවගේම කෙනෙක් වුණා. අවුරුදු ගණනාවක් ගත වුණා. ඩයනා සහ චාල්ස් එකට පෙනුණා. ඒත් ඔවුන්ගේ ජීවිත දෙකක් වගේ. එකම වේදිකාවේ සිටියා. එකිනෙකා දිහා බලන්නේ නැහැ. ඡායාරූපවල සිනහසුණා. ඒත් ඒ සිනහව පිටුපස කතාව වෙනස්. අවසානයේ 1992 දී පොතක් එළියට ආවා. ඩයනා Her True Story. එය ලිව්වේ ඇන්ඩ්‍රූ මෝටන්. නමුත් පුදුමය වූයේ පොතේ තිබුණු බොහෝ තොරතුරු ඩයනාගෙන්ම ලැබුණු බවයි. ඇය රහසිගතව සම්මුඛ සාකච්ඡා ලබා දී තිබුණා. පටිගත කිරීම ලබා දී තිබුණා. ඇගේ ජීවිතයේ අඳුරු පැත්ත ලෝකයේ ඉදිරියේ තිබුණා. බුලිමියා, ඇගේ මානසික වේදනාව, ඇගේ සියදිවි නසා ගැනීමේ උත්සාහයන් පිළිබඳ තොරතුරු, චාල්ස් සහ කැමිලාගේ සම්බන්ධය, රාජකීය පවුලේ සීතල බව ලෝකයේ කම්පනයට පත් වුණා. මිනිස්සුන්ට ප්‍රශ්නයක් ඇති වුණා. අපි මෙතෙක් දැකපු සුරංගනා කතාව ඇත්තටම සුරංගනා කතාවක්ද? නැත්නම් බියකරු සිහිනයක්ද? එම වසරේම චාල්ස් සහ ඩයනා වෙන වෙන බව නිල වශයෙන් ප්‍රකාශ කළා. ඔවුන් තවදුරටත් එකට ජීවත් වුණේ නැහැ. ඒත් දික්කසාදය තවමත් සිදුවුණේ නැහැ.
රාජකීය පවුලට දික්කසාදය විශාල නින්දාවක්, අසාර්ථකත්වයක්. ඒත් ඩයනාට මේ වෙන්වීම නිදහසක ආරම්භයක්. ඩයනා තමන්ගේම ජීවිතයක් ආරම්භ කළා. පුතුන් සමග කාලය ගත කළා. පුණ්‍ය කටයුතු දිගටම කළා. සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න උත්සාහ කළා. ජිම් එකට ගියා, චිත්‍රපට බැලුවා, මිතුරන් හමු වුණා. ඒත් ඇයට එක දෙයක් කරන්න බැරි වුණා. සාමාන්‍ය කාන්තාවක් වෙන්න. මොකද ඇය ලෝකයේ වඩාත්ම ප්‍රසිද්ධ කාන්තාවක්. ඇය කඩයකට ගියත් කැමරා. ඇය පුතුන් සමග පාක් එකට ගියත් කැමරා. ඇගේ සෑම චලනයක්ම නිරීක්ෂණය කළා. සෑම වචනයක්ම විශ්ලේෂණය කළා. ඇය මාලිගාවේ කූඩුවෙන් පිටතට ආවා. ඒත් තවමත් සම්පූර්ණයෙන් නිදහස් නැහැ. 1993 දී ඩයනා වැදගත් තීරණයක් ගත්තා. ඇය පොදු ජීවිතයෙන් ඉවත් වෙන බව ප්‍රකාශ කළා. ඇයට කාලය අවශ්‍ය වුණා. තම පුතුන් වෙනුවෙන්, තමා වෙනුවෙන් ජනතාව ඇයව තේරුම් ගත්තා. ඇයට සහයෝගය දුන්නා. ඒත් මාධ්‍ය නතර උනේ නැහැ. ඔවුන් ඇය පසුපස හඹා ගියා. ඇය ගැන ලිව්වා, ඇගේ ජීවිතය ගැන අනුමාන කළා. ඇය කොහේ ගියත් කැමරා. ඊළඟ අවුරුද්දේ තවත් කම්පනයක්. 1994 දී චාල්ස් තම විවාහයෙන් පිටත සම්බන්ධතාවයක් තිබූ බව පිළිගත්තා. ලෝකය නැවතත් කම්පනයට පත් වුණා. ජනතාව ඩයනාට අනුකම්පා කළා. ඇයට සහයෝගය දැක්වුවා. චාල්ස්ගේ ජනප්‍රියත්වයටත් බලපෑමක් එල්ල වුණා. ඒත් ඩයනා තව දුරටත් නිහඬව සිටීමට සූදානම් නොවුණා. 1995 දී ඩයනා ඉතිහාසගත තීරණයක් ගත්තා. BBC පැනරෝමා වැඩසටහනට සම්මුඛ සාකච්ඡාවක් ලබා දුන්නා. මිලියන 23කට ආසන්න ජනතාවක් එය නැරඹුවා. ඒ රාත්‍රියේ ඩයනා තම ජීවිතය ගැන ලෝකයට කතා කළා. ඇගේ විවාහය ගැන, චාල්ස් ගැන, කැමිලා ගැන, රාජකීය පවුල ගැන, ඇගේ වේදනාව ගැන ඇය පැවසූ වචන ලෝකය පුරා ප්‍රසිද්ධ වුණා. ඇය කියා සිටියේ මේ විවාහයේ අපි 3 දෙනෙක් හිටියා. චාල්ස්, ඩයනා, කැමිලා. ඒ නිසා විවාහය තදින් පීඩනයට පත් වුණා. ඇය තවත් බලවත් අදහසක් ප්‍රකාශ කළා. ඇයට රැජිට වීමට අවශ්‍ය නැහැ. ඇයට අවශ්‍ය වුණේ ජනතාවගේ හදවත්වල රැජින වීමට. පැනරෝමා සම්මුඛ සාකච්ඡාවෙන් පසුව රාජකීය පවුල තුළ තත්ත්වය උණුසුම් වුණා. එලිසබෙත් රැජින චාල්ස්ට සහ ඩයනාට දික්කසාද වීමට ලිපි යවුවා. අවසානයේ 1996 අගෝස්තු 28 වෙනිදා චාල්ස් සහ ඩයනාගේ දික්කසාදය අවසන් වුණා. අවුරුදු 15ක විවාහය අවසන්. ඩයනා තවදුරටත් රාජකීය පවුලේ සමාජිකයෙකුගේ බිරිඳ නෙමෙයි. ඒත් ඇය තවමත් ප්‍රින්සස් ඔෆ් වේල්ස්. ඇයට විශාල වන්දි මුදලක් ලැබුණා. ඒ වගේම තම පුතුන් දෙදෙනා සමග සමීප සම්බන්ධතාවයේ තබා ගැනීමට හැකි වුණා. දැන් ඩයනාට තමන්ගේම ජීවිතයක් ගත කරන්න පුළුවන්. පළමු වතාවට ඇය නිදහස්. ඩයනා නැවතත් තම පුණ්‍ය කටයුතු කෙරෙහි අවධානය යොමු කළා. පින්බොම්බ වලට එරෙහි වැඩසටහන්, දුප්පත් රටවල්, යුද්ධයෙන් තුවාල වූ මිනිසුන්, අසරණ ජනතාව, ඇය තව දුරටත් ඔවුන් වෙනුවෙන් හඬ නැගුවා. ඇගේ වැඩ කටයුතු සැබෑ වෙනසක් ඇති කළා. බිම්බොම්බ තහනම් කිරීමේ ජාත්‍යන්තර ව්‍යාපාරයට ඇගේ හඬ විශාල අවධානයක් ලබා දුන්නා. ඒ නිසා ඩයනා දැන් රාජකීය කුමාරිකාවක් විතරක් නෙමෙයි, මානුෂීය ක්‍රියාකාරිනියක්. 1997 ජූනි මාසයේ ඩයනාට අලුත් පුද්ගලයෙක් මුණ ගැහුණා. ඔහුගේ නම දෝදි අල් ෆායද්. දෝදි අල් ෆායද් ඊජිප්තු චිත්‍රපට නිෂ්පාදකයෙක්. ආකර්ශනීයයි, ධනවත්. ඔහුගේ පියා මොහමඩ් අල් ෆායද් හාරෝඩ්ස් දෙපාර්තමේන්තු ගබඩාවේ හිමිකරු. ඩයනා සහ දෝදි එකට කාලය ගත කරන්න පටන් ගත්තා. ඔවුන් මධ්‍යධරණී මුහුදේ සුඛෝපභෝගී බෝට්ටුවක නිවාඩුවක් ගත කළා. ඒ අවස්ථාවේ පැපරාසි ඔවුන් සොයාගත්තා. ඡායාරූප ගත්තා. ඩයනා සහ දෝදි එකට පිහිනනවා, හිරු එළියේ ඇවිදිනවා, සමීපව සිටිනවා. ඒ ඡායාරූප ලෝකය පුරා පැතිරුණා. ජනතාව පුදුමයට පත් වුණා. උද්‍යෝගයට පත් වුණා. හැමෝම අහන්න පටන් ගත්තා, මේක නිකම්ම ගිම්හාන ආදරයක්ද?
නමුත් ඩයනාට මේ සම්බන්ධය වෙනස් දෙයක් වගේ පෙනුණා. දෝදි ඇයව සිනහ ගැන්නුවා. ඇයව සතුටින් තැබුවා. ඇයට කරුණාවෙන් සැලකුවා. අවුරුදු ගණනකට පසුව ඩයනා සැබවින්ම සතුටින් සිටිනවා වගේ පෙනුණා. ඇය නිදහස්, ඇය සිනාසෙනවා, ඇය ජීවිතය විඳිනවා. අවසානයේ ඇය සොයපු සතුට හම්බ වුණා වගේ. ඒත් ඒ සතුට වැඩි කාලයක් තිබුණේ නැහැ. 1997 අගෝස්තු 30 මේ දිනය ලෝකයට කිසිදා අමතක නොවන දිනයක්. එදා රාත්‍රියේ ඩයනා සහ දෝදි පැරිසියේ සිටියා. ඔවුන් රිට්ස් හොටෙල්හි නැවතී සිටියා. ඒත් ඔවුන්ට නොදැනී පිටත ලෝකය ඔවුන් දෙස බලාගෙන සිටියා. පැපරාසි, කැමරා, මෝටර්සයිකල් ඔවුන්ගේ සෑම චලනයක්ම පසුපසින් එන ඇස්. රාත්‍රිය තවත් අඳුරු වෙද්දී ඩයනා සහ දෝදි හෝටලෙන් පිටවීමට සූදානම් වුණා. ඔවුන්ට අවශ්‍ය වුණේ පැපරාසින්ගෙන් බේරෙන්න. මෝටර් රථය සූදානම්. දොර වැසුණා. එන්ජිම පණ ගැන්නුණා. මෝටර් රථය රිට්ස් හෝටලෙන් පිටත් වුණා. පැපරාසින් ඔවුන් පසුපසින් ආවා. ඒ මොහොතේ කිසිම කෙනෙක් දැනගෙන සිටියේ නැහැ. ඉදිරියේ තිබෙන අඳුරු උමග ඩයනාගේ ජීවිතයේ අවසාන ස්ථානය බවට පත්වන්න යන බව. ඒ රාත්‍රියේ ඊළඟ මිනිත්තු කිහිපය තුළ සිදු වූ දේ ලෝක ඉතිහාසයේ වඩාත්ම ප්‍රසිද්ධ අභිරහස් අතරින් එකක් බවට පත් වුණා.